Can Go Canada රැකියා ඇබෑර්තු. Welcome to Kango. Kango YouTube channel එකට යාළුවෝ හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරන්න. ඒ වගේම තමයි bell icon එකත් click කරලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් මේ ගැන notification එක ඔයාලගේ ෆෝන් එකට එනවා. ඉතින් අද ඔයාලට කියන්න යන්නේ පළතුරු ගොවිපළ සේවයේ තියෙන job vacancy එකක් ගැන. ඉතින් මේ job එක දාලා තියෙන්නේ කැනඩාවේ CK Greenhouse Limited කියන කම්පැනි එකෙන්. ඉතින් මේ කම්පැනි එකෙන් තමයි ඔයාලට මේ ජොබ් ඔෆර් එක දෙන්නේ. ලෝකයේ ඕනම තැනක සිට අයදුම් කරන්න පුළුවන්. ලෝකයේ හැමෝම වගේ මේකට අයදුම් කරනවා. ඉතින් චාන්ස් එකක් ලැබුණොත් ඒක ඔයාලගේ ජීවිතේට ලැබෙන ලොකු ටර්නින් පොයින්ට් එකක්. ඉතින් මීට අමතරව තවත් දෙයක් අදහස් කරනවා මම ඔයාලට මතක් කරනවා. ඔයාලට මිලදී ගන්න පුළුවන් දැනට ලංකාවේ පළවෙනි පාරට හඳුන්වා දීලා තියෙන ලංකාවේ කෙනෙක්ගේ වැඩක් මේක. ඒරොප්පයට යන රහස් ක්‍රම කියන පොතක් හදලා තියෙනවා. මේකේ ඇත්තටම මේ මිලට වටිනාකමක් දෙන්න බැරි තරම් මිල කළ නොහැකි තරම් වටිනාකමක් තියෙන ගොඩක් වටින පොතක් මේ ඒරොප්පයට යන රහස් ක්‍රම කියන පොත. ඉතින් පොත මිලදී ගන්න පුළුවන් මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් සහ කමෙන්ට්ස් වල පළවෙනි ලින්ක් එකේ තියෙනවා දාලා. ඉතින් ඒකෙන් ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ පොත මිලදී ගන්න. අනිවාර්යෙන් ඒකේ අවසානයේ තියෙනවා හොඳට පල්ලෙහාට ගියහම බලන්න එකේ ඉඳලා 72ක් තියෙනවා මාතෘකා. ඒ 72ම කියවන්න. එතකොට ඔයාලට පුළුවන් මෙච්චර වටින දෙයක් මේ පොතේ අන්තර්ගත වෙලා තියෙනවාද කියලා. ඉතින් රට යන්න අනිවාර්යයෙන්ම කොයි පැත්තකින් හරි ඔයාලට ක්‍රමයක් සහ අදහසක් හොඳ අදහසක් අරගෙන තනියෙන්ම අයදුම් කරන්න පුළුවන් හැම විස්තරයක් මේගොල්ලෝ දීලා තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ try කරන්න කියලා මම මතක් කරලා සිටිනවා. ඉතින් අද කියන්න යන ජොබ් එක වෙජිටබල් ෆාම් වර්කර්ස්ලාටනේ. සැලරි එක පැයකට කැනේඩියන් ඩොලර්ස් 19ලු. සතියට පැය 4ක් වැඩ කරන්න පුළුවන්. එහෙම වැඩ කරොත් මාසෙට ලක්ෂ 7ක් ඕගොල්ලන්ට earn කරන්න පුළුවන්. ඉතින් පර්මනන්ට් විදිහට ගන්නේ. එතකොට අවුරුදු දෙකක් තුනක් යද්දි ඔයාලට කැනඩාවේ PR apply කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ඔයාගේ පවුලේ අයවත් ඒ රටට ගෙන්න ගන්න පුළුවන්. භාෂාව ඉංග්‍රීසි භාෂාව ඉල්ලන්නේ. ඉතින් ඉංග්‍රීසිත් අනිවාර්යෙන් ඕනේ. මොකද කැනඩාව කියන්නේ ලෝකයේ දියුණු රටක්. ඒ වගේ රටකට යන්න අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට භාෂාව අවම මට්ටමින් හරි ඕනේ. ඉතින් ඔන්න ඉංග්‍රීසි කෝස් එකක් කරන්න ඕනේ නෑ ඔයගොල්ලන්ට. ඒරොප්පයට යන රහස් ක්‍රම පොත ගත්තොත් එයාලා ඉංග්‍රීසි භාෂාව කොහොමද හසුරවන්නේ කියලත් ලොකු විස්තරයක් තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ඒක බලලා ඒ අදාළ විදිහට ඔයාලට ඉගෙනගෙන මේ එතකොට රටකට යන රහස් ටිකක් දැනගෙන මේ හැමදේම එකම පොතකින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඩෙලිවරි ගාස්තුවක් ගෙවන්න නෑ, ඔයාට එනකම් බලන් ඉන්න නෑ. ඔයා සල්ලි ගෙවපු ගමන් ඒ වෙලේම ඔයාට පොත අරගත්ත බැලුවා. ඉතින් එක අකුරක්වත් මිස් කරන්න එපා කියලා ඉල්ලනවා. මොකද ඒ තරම් වටින පොතක් ඔයාලට මේ එයාලා අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් හරි, මේ ජොබ් එකට ඔයගොල්ලන්ට අයදුම් කරන්න මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන්ස් වල තියෙන සෙකන්ඩ් ලින්ක් එකෙන් Cango app එකට ගිහිල්ලා ඔයා කැනඩියන් ස්ටෑන්ඩඩ් එකට CV එකක් හදන්න. CV එක හදලා ඔයාගේ කවර් ලෙටර් එකක් ඉල්ලලා තියෙනවනේ, ඒ දේවල් බලලා මේ හැම ජොබ් එකක්ම Cango app එකේ තියෙනවා. ඔයාට පුළුවන් ඒකේ හොඳට විස්තරේ බලන්න. බලලා ඉවරලා අවසානයේදී තියෙන how to apply කියලා ඊමේල් එකක්. මෙන්න මේ ඊමේල් එකට තමයි ඔයාගේ CV එක ඔයාට සෙන්ඩ් කරන්න තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම සෙන්ඩ් කරන්න, හැමෝම සෙන්ඩ් කරන්න. මොකද චාන්ස් එකක් ලැබුණොත් ඔයාගේ ලක් එක අනුව ඔයාට චාන්ස් එකක් ලැබුණොත් ඒක ලොකු අවස්ථාවක්. එහෙම ලැබුණ නැති වුණත් මං කියනවට ඔයාලා ඒරොප්පයට යන රහස් ක්‍රම පොත අරගන්න. එතනින් ඔයාට පුළුවන් රටකට යන හොඳම ක්‍රමය, හොඳම විදිහට අනිවාර්යයෙන්ම රටකට යන්න අවස්ථාව හොඳම තැනින් අවබෝධ කරගන්න. ඉතින් ඒජන්සි එකක් නැතුව අයදුම් කරන්න පුළුවන්. ඒජන්සි එකකින් ඔයගොල්ලෝ යනවා නම් ඔයාලට බොරු කරන්න නැතුව, ඔයාලා අහු වෙන්නේ නැතුව හැම තොරතුරක්ම දැනගෙන ඔයගොල්ලන්ට රට යන්න අනිවාර්යයෙන්ම ඒරොප්පයට යන රහස් ක්‍රම පොත මිලදී ගන්න. ඉතින් වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් සහ කමෙන්ට්ස් වල පළවෙනි කමෙන්ට් එකේ තියෙනවා. ඉතින් try කරන්න හැමෝටම චාන්ස් එකක් ලැබෙන්න කියලා විශ් කරන ගමන්ම තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා.